කොහොමද ඉතින් හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න මායි නංගි අද ආවා අලුත් තැනකට. ඉතින් මේ තැන ගොඩක් කට්ටිය දන්නවා කොළඹ ඉන්න කට්ටිය නා. ඉතින් බැද්ද ගාන්ට ආවා. ඉතින් මෙතන නම් තමයි අද අපේ විශේෂ පාඩම අපේ යාළුවන්ට අරන් එන්නේ නේද නංගි? ඉතින් පාඩම අපි කතා කරනකොට බලමු මොකද්ද අපි කියන්න යන්නේ කියලා. මේක මේ ගොඩක් අය වරද්ද ගන්න තැනක්යි. අපි මේ බලමු මමත් වරද්ද ගනීද කියලා. දැන් අයියා තමයි අද මට කියලා දෙන්න යන්නේ. අද මම තමයි ටීචර්. මම නංගිට කියලා දෙන්න. නංගිගෙන් ප්‍රශ්න ටිකක් අහන්නම්. එයා දන්නවද කියන එක. ඉතින් මේක ගොඩාක් වැදගත් පාඩමක්. මේ පාඩම ඇතුලේ ඔයගොල්ලෝ වරද්ද ගන්න ගොඩාක් දේවල් තියෙනවා. අලුතින් ඉගෙන ගන්න ගොඩාක් දේවල් තියෙනවා. ඉතින් අපේ මේ වටේ සුන්දරත්වය පෙන්වන ගමන් මේ කොළඹ ඇතුලේද කියලා කාටවත් හිතා ගන්නත් බැරි වේවි. ඇවිල්ලා නැත්තම් මෙතන හරිම ලස්සනයි. කැලෑවක ඒ කියන්නේ ඒ ෆීලින් එක තියෙනවා. ඉතින් එන්න බැද්ද ගාන බෙට්ලන් පාක් නේ. හරි. දැන් එන්න. හරි. එහෙනම් වැඩි කතා ඕනේ නැහැ. අපි වටේ ලස්සන පෙන්වන ගමන් අද අපේ පාඩම මෙතනින් පටන් ගමු. හරි නංගි. ඉතින් එහෙනම් මට කියන්න බලන්න. කොහොමද මෙන්න මේක අහන්නේ? ඔයා කැමති බත් වලටද කොත්තු වලටද? කොහොමද මේක අහන්නේ? අපි බලමු නංගි දන්නවද කියලා. කොත්තු වලටද බත් වලටද? Yes. You like kottu and bat? බත් කියන්නේ රයිස් කියලා මම ගමුකෝ නේ. rice. Rice. තව ටිකක් එන්නකෝ. දැන් ඉංග්‍රීසි ටීචර් කෙනෙක් නේ ඒකට. දන්නේ නැහැ නේ ඉතින් ඒක නේ. මම ඉගෙන ගන්න හදන්නේ. දැන් මේ මෙහෙමයි ඕක කියන්න පුළුවන් what do you like to eat? ඔයා කන්න කැමති මොනවද? ඊට පස්සේ what do you like to eat? rice or kottu? ඔහොම අහන්න පුළුවන් no problem. හැබැයි ඔක ලස්සනට අහන්න පුළුවන් කොහොමද ඉගෙන ගන්න? Do you prefer rice or kottu? ඉතින් කොහොමද ඒක අහන්නේ? Do you prefer rice or kottu? ඉතින් ඔහොම අහන්න පුළුවන්. right අංගේ ඔන්න තව ලස්සන තැනකට ආවා. බලාගෙන වැටෙන්න පුළුවන් මෙහා පැත්තේ. යෝගලන්ට පේනවා හරි ලස්සන දර්ශනයක්. ඉතින් වටේම ලස්සනයි. හරි ලස්සනට මේක බ්‍රිජ් එකක් මේගොල්ලෝ කන්ස්ට්‍රක්ට් කරලා තියෙනවා. හරි දැන් වැඩිය කතා ඕනේ නැහැ. අපි කියමු දැන් ඉස්සෙල්ලා ඇහුවා do you prefer rice or kottu කියන එක. දැන් මට කියන්න ඕනේ මම ඒකටවත් කැමති නැහැ. මමද කියන්න ඕනේ? මම නෙමෙයි. මමද කියන්නේ? ඔයා කියන්නේ. කොහොමද අපි කියන්නේ? මම ඒකටවත් කැමති නැහැ. I'm not like both. I'm not like both. Broken English. But anyway, එහෙම හරි දන්නව නම් එහෙම හරි කියන්න no problem. හරි නැත්නම් එහෙමවත් ඒ ටික හරි දැනගෙන නොකී ඉන්නවා නම් ඉතින් ඒක මෝඩකම. හරි එහෙම වෙන්න එපා. broken English හරි කතා කරලා පුරුදු වෙන්න right. එහෙනම් මම ඒකටත් කැමති නැහැ. ඒ කියන්නේ දෙකෙන් එකකට මේ දෙකක් වගේ තැන්වල තමයි මේක දාන්න පුළුවන්. මම මේ දෙකෙන් එකකටත් කැමති නැහැ. කියන්නේ I don't like either. අපි ඉතින් ඩිස්ප්ලේ එකේ දාන yes I don't like either. I don't like either. හරි. අර ඉස්සෙල්ලා මම කිව්වා දැන් මෙන්න මෙහෙම එකක්. ඔයා කැමති rice වලටද කොත්තු වලටද? Do you like rice or kottu? Do you like to eat rice or kottu? අර normal එහෙම කියන්න පුළුවන්. නැත්තම් මම ලස්සනට මේ ගන්නවා do you prefer rice or kottu කියන එක. ඉතින් ඔය දෙකම හරිනේ. ඔව්. දෙකම හරි කියලා කොහොමද ලස්සනට කියන්නේ? දෙකම හරි. both correct. both correct. එහෙම කියන්න පුළුවන්. ඉතින් නැත්තම් කියන්න පුළුවන් either one is correct. දෙකෙන් ඕන එකක් හරි කියන එක දෙකෙන් දෙකම හරි කියන එක either one is correct. හරි. Either one is correct. Yes, either one is correct. දැන් ඉගෙනනවා I don't like either. මම ඒකටවත් කැමති නැහැ. දෙකෙන් ඒකටවත් කැමති නැහැ. දෙකෙන් ඒකටවත් හොඳේ. I don't like either. කොහොම කියන්නත් පුළුවන්. ඔන්න ඔකත් ඉගෙන ගන්න. බලමු තව ටිකක් අපි ඉස්සරහට යනකම් කතා කරමු නේ. ඉස්සරහට මේ අපි පොඩ්ඩක් අර පැත්තට යන්නේ. ඉතින් අර පැත්තට යනකම් කතා කරන්න. මේ වගේ තැන් වලට එන්න. හැබැයි පොලිතින් ප්ලාස්ටික් ඒ වගේ දේවල් ගේන්න එපා. සිකියුරිටි ඔෆිසර්ස්ලා හැමතිස්සෙම කියනවා මේ කියන්න ඕනේ මේ ගොඩක් කට්ටිය මේ වරද්ද ගන්න සිකියුරිටි. සිකියුරිටි කියලා කෙනෙක් නැහැ හැම. හරිද? සිකියුරිටි එක හරි. නමුත් ඒකේ ආරක්ෂක නිලධාරියා වෙන්න ඕනේ. සිකියුරිටි නෙමෙයි. සිකියුරිටි කියන්නේ ආරක්ෂාව කියන එක. හරි. එතකොට ආරක්ෂක නිලධාරියට අපි කියන්නේ සිකියුරිටි නෙමෙයි. සිකියුරිටි ඔෆිසර් නේ. මොකද? Security officer. ඔෆිසර් කියන එක එන්න ඕනේ අනිවාර්යයෙන්ම. නැත්නම් මේ සිකියුරිටි කිව්වම මේක ඇත්තටම වැරදි වර්ඩ් එකක්. සිකියුරිටි කියන්නේ තමන්ගේ කියන්නේ මේ සිකියුරිටි එක. ආරක්ෂාව කියන එක. right? සිකියුරිටි ඔෆිසර්. ඉතින් ඔන්න ඔවත් ඉගෙන ගන්න ඕනේ නේද? හරි. අනිවාර්යයෙන්. අතරමැද ඒකයි ඔය වගේ දේවලුත් අපි උගන්වන්නේ. දැන් මේ කොහොමද රංගි කියන්නේ? මොකද්ද? මේ කැන්ටින් එකේ හොඳ කෑම තියෙනවා. සාමාන්‍ය විදිහට This canteen has good food. Very good. This canteen has good food. ඒ විදිහට කියන්න පුළුවන්. හරි. This cafeteria has good food. This canteen has good food. එහෙම කියන්න පුළුවන්. මේ ඒවා ගණනුත් නැහැ. අල්තා යන්න. අර also හරි to හරි දාන්නේ. ඉතින් ඒක කොහොමද කියන්නේ? It's not expensive too. It's not expensive too. දැක්ක නේද? අන්න මේ to දාන තැන් වලට අපිට දාන්න පුළුවන්. ඊද කියන එක. ඊද කියන එක ඉතින් දැන් කට්ටියක් යනවා. ඉතින් ඒ කට්ටිය ගියාම අපි ඒක කියලා දෙන්න.
ඉතින් මෙතන ගොඩාක් කට්ටිය එන යන තැනක්. ඉතින් ඒකින් ඒගොල්ලන්ට බාධාවක් වෙන්නේ නැති වෙන තමයි අපේ මේ වීඩියෝ එකේ අපේ මේ පාඩම අපේ යාළුවන්ට අරන් එන්නේ. right? දැන් අපි කියලා දුන්නා this canteen has good food. ඒ කියන්නේ මේ කැන්ටින් එකේ හොඳ කෑම තියෙනවා. ඒව ගණනොත් නැහැ. අල්ත යන්න. නංගි කිව්වා it's not expensive too. නැත්නම් it's not expensive also. එහෙම කියන්න පුළුවන්. මේ to හරි also හරි අපිට replace කරන්න පුළුවන් මේ either කියන වචනේ. හැබැයි මේක negative වෙන්න ඕනේ. It's not expensive either. ඒ කියන්නේ මේක ගණනුත් නැහැ. අන්න ඒ වගේ තැන් වලට ඒ කියන්නේ අය අල්ත යන්න එන තැන් වලට right. ඔය to අපි දාන්නේ t double o ඒ වගේම also එන තැන් වලට අපිට මේ either කියන එක දාන්න පුළුවන්. හැබැයි ඒවා negative වෙන්න ඕනේ. It's not expensive too. අපි කියමුකෝ it's expensive either. එතකොට වැරදි. එහෙම දාන්නේ නැහැ. It's not expensive either. ඉතින් මේ not කියන තැන් වලදී අපිට මේ either කියන එක use කරන්න පුළුවන්. අර අදහස ගන්න ඕන, අල්ත යන්න දාන්න ඕන. To also මේකත් ගණන් නැහැ. හරි? ඉතින් ඒවා ගණනුත් නැහැ. ඉතින් අන්න ඒ වගේ තැන් වලට මේ either කියන එක දාන්න පුළුවන්. It's not expensive either. right. ඒකේ තව උදාහරණයක් අපි කියලා දෙන්න. මම බත් කන්නේ නැහැ. මගේ අම්මත් බත් කන්නේ නැහැ. කොහොමද ඒක කියන්නේ? මම බත් කන්නේ නැහැ. I don't eat rice. I don't eat rice. හරි මේ either කියන එක පාවිච්චි කරලා කොහොමද මේක ලස්සනට කියන්නේ? I don't eat rice. එතකොට ඒ වගේම and කියලා දාලා I don't eat rice and my mother doesn't eat either. doesn't eat either දාන්න ඕනේ. doesn't either. ඒ ඇති. I don't eat rice and my mother doesn't either. හරිද? doesn't කියන එක දාලා අර either කියන එක දැම්මම අර තේරුම එනවා. හරි එහෙනම් බලමු. ඔන්න දැන් මම කිව්වනේ. නංගිට පුළුවන්ද කියලා ආපහු එක සැරයක් බලමු. නංගි කියන බලන්න. මම බත් කන්නේ නැහැ. ඒ වගේම මගේ අම්මත් බත් කන්නේ නැහැ. I don't eat rice and my mother doesn't either. අන්න හරි. I don't eat rice and my mother doesn't either. ඉතින් ඔන්න ඔය විදිහට ඔක යූස් කරන්න පුළුවන්. හරි නංගි එහෙනම් මම දැන් තව ප්‍රශ්නයක් අහනවා නංගිගෙන්. හරි ලස්සන තැනක ඉන්නේ. අපි ලස්සන තැනකට එක්කන් යන්න. එතන ගොඩක් සෙනග. සෙනගට යන්න තියෙනවා. right. ඉතින් ඒකින්ද තව චුට්ටකින් යා. ඔන්න නංගිගෙන් අහන ඊළඟ ප්‍රශ්නේ තමයි. මෙන්න මේක අහන්නේ කොහොමද? මොකක්ද ඔයා තෝරගන්න කැමති? මොන එකද ඔයා තෝරගන්න කැමති? දැන් තෝරගන්න ඕනේ කියන්නේ වචනේ මොකද්ද? select. select කියන එක අන්න හරි. අන්න දැන්ට හරි. හරි. ඒක විතරයි මොන එකද? මම දන්නේ. which one? very good. ඉතින් ඔය දන්නේ බොරු නේ කරන්නේ right? which one? මොන එකද ඔයා තෝරගන්න කැමති? which one? you like to select. yes එහෙම කියන්න පුළුවන්. which one you like to select? ලස්සනටම කියන්න. කියන්න බෑ. which one would you like to select? very good. which one would you like to select? which one would you like to select? ඒ කියන්නේ මොකද්ද? අපි දැන් ඉස්සරහට යන ගමන් කතා කරමු. which one would you like to select? ඒ කියන්නේ මොන එකද ඔයා තෝරගන්න කැමති? ඔන්න which one would you like to select? හරි. ඒ කියන්නේ දෙකෙන් එකක්වත් නැහැ. එහෙම කොහොමද කියන්නේ? මේ වගේ ප්‍රශ්නයක් කිව්වහම දැන් which one would you like to select? ඒ කියන්නේ හැබැයි මේකත් මතක් කරන්න. එතන දෙකක් තියෙන්නේ. මොනෝ හරි දේවල් දෙකක්. නිකන් හිතන්නකෝ රයිස් එකක් තියෙනවා, කොත්තුවක් තියෙනවා. ඒ දෙක පෙන්නලා කවුරුහරි කියන which one would you like to select? මේ දෙකෙන් මොකක්ද ඔයා කැමති සිලෙක්ට් කරගන්න. නංගි කියන්න ඕන අපෝ දෙකෙන් එකක්වත් එපා. හරි දෙකෙන් එකක්වත් සිලෙක්ට් කරන්න නැහැ. ඒක ලේසියෙන් කරන්න පුළුවන් කොහොමද? දන්නේ මම දන්නේ. neither. දැන් ඔහම දැන් වාගෙන් අහනවා මම නංගි which one would you like to select? ඊට neither. neither. ඒ කියන්නේ දෙකෙන් එකක්වත් නැහැ කියන එක. neither. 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 අන්න එහෙමයි කියන්න ඕනේ. දෙකම නරකයි. දෙකම හරි නැහැ. කොහොමද කියන්නේ? neither bad. එහෙම නෙවෙයි. right? මුලින්ම කියන neither. එකක්වත් නැහැ. both are bad. both are bad. දෙකම හොඳ නැහැ. both are good. හරි? both are bad, both are terrible. right? අන්න එහෙම කියන්න පුළුවන්. හරි? which one would you like to select? both are bad. මුල් එක ආවේ නැහැ. neither. අන්න බලන්න ආපහු සර. which one would you like to select? neither. both are bad. both are bad. which one would you like to select? neither. දෙකෙන් එකක්වත් නැහැ. දෙකම හරි නැහැ. both are bad. නැත්තම් both are terrible. ඔන්න විදිහට කියන්න පුළුවන් නේ. ඉතින් මං හිතන්නේ මේ මට උගන්න එක ඩිෆිකල්ට් ඇති මේ මෙයාලට වඩා නේද? yes. අන්න ඒක නෑ ඇත්ත. ඉතින් නංගිට තේරෙන්නේ නැහැ. නංගිට තේරෙන්නේ නැහැ. තාම මේ ඉගෙන ගන්න ගමන් ඉන්නේ. ඉතින් ඒකින්ද නංගිට තේරෙන්නේ නැහැ. ඉතින් ඒකින්ද නංගි මේ පැත්තට ආවන හොඳයි වගේ. නැත්නම් මන් දන්න ඔතනින් වැඩනවා නංගි. yes. මේ වගේ තැන් වලට ආවම හරි පරිස්සමෙන් මොකද මේ වතුර ටික එක කැනල්ස් අලා මාර්ග හරහා මේක වැටෙන්නේ දියවන්නාවට. දියවන්නා ඔයට තමයි වැටෙන්නේ මේ පැත්ත ඔක්කොම ඔය දියත උයන බැද්ද ගාන වෙට්ලන්ඩ් පාක් එක මේ ඔක්කොම එකම පැත්තක තියෙන්නේ කොළඹට ගොඩක් ළඟයි. ඉතින් එන්නේ මේ වගේ තැන් විනාශ කරන්න එපා. right. ඉතින් අපි හිතනවා දැන් කියලා දුන්නේව තේරෙන්නේ නැති කියලා. මේ අපි ඉන්න තැන right. ඉතින් ඒ වගේම ලස්සන තැනක් තියෙනවා. ඉතින් මේ උඩට නගින්න පුළුවන්. ඉතින් ඒ වගේ තැන් තියෙනවා. ඒ උඩට යන්න බෑ. එතන ගොඩාක් කට්ටියක් ඉන්නවා.
ඉතින් ඒකෙන් හින්දා නංගි අපි මේ හරියකින්ද අපි පොඩ්ඩක් යනවද පඩි පෙළ හරියට යන්නේ රයිට් එහෙනම් අපි පඩි පෙළ පැත්තට යමු ඒකේ ස්ටෑර්කේස් එකේ තියෙන උඩ නගින්න හැබැයි හරි අවුවයිනේ ගොඩක් අවුවයි මෙන්න මෙහෙම දෙයක් කියන්න ඕන අහන්න ඕන ඔයා කැමති දැන් කන්නද පස්සේ කන්නද දැන් අන්න මේ කෑම ගැන ප්‍රශ්නයක් නේ හරි කෑම ගැන ප්‍රශ්නයක් දැන් අහන්න ඕනේ මේ මට අහන්න ඕනේ ඔයාගේ නංගි ඔයා දැන් කන්න කැමතිද නැත්නම් පස්සේ කනවද would you like to eat now or later very good would you like to eat now or later එහෙම අහන්න පුළුවන් දැන් පොඩක් හොඳයි වගේ නේද yes දැන් මෙතන would you prefer to eat now or later එහෙම අහන්නත් පුළුවන් නැත්නම් නංගි කිව්ව විදිය හරි සරලයි simple and ඒක correct would you like to eat now or later හරි එතකොට මට කියන්න ඕනේ කැමැත්තක් දෙකෙන් ඕන එක කොහොමද කියන්නේ it is fine very good දියුණු වෙලා හරි නේද right අපි පොඩ්ඩක් යන ගමන් කතා කරමු ඉතින් කොහොමද කියන්නේ ටිකක් කලවරයි භයානකයි වගේ මෙහෙන් ගොඩක් ඉන්නවා තලගොයි එහෙම ඔය ලොකු කබරයෝ ක්‍රොකොඩයිල්ස්ලා නම් දැක්කේ නැහැ අර ලොකු උන අර කබරයෝ නේද yes නංගි ඉස්සලා කිව්වා හරි would you like to eat now or later would you like to eat now or later දැන්ද පස්සේද කන්න කැමති කැමැත්තක් ඕන එකක් දෙකෙන් ඕන එකක් either is fine fine නැත්නම් either is good හරි අන්න ඒ විදිහට කියන්න පුළුවන් නේ නංගි හැබැයි දැන් මම ඇත්තටම සතුටුයි වාගෙන මේ ගොඩක් දියුණු වෙලා තියෙනවා අතනින් ඇතුළට එනකොට මම මුකුත් දැනගෙන හිටියේ නෑ දැන් සුට්ටක් දන්නවා yes දැන් දන්නවා ගොඩක් හරි ඉතින් ඔන්න නංගි මම අන්තිම දේ කියලා දෙන්නම් දැන් හරි ටිකක් ෂෝට් ලෙසන් එකක් අන්තිම දේ කියලා දෙන්නම් අන්තිම එක තමයි කවුරු යනවා මොන හරි දෙයක් අහනවා ප්‍රශ්නයක් අහනවා දෙන්නෙක් ඉන්නවා දෙන්නගෙන් අහන්නේ අපි දෙන්නගෙන් කවුරුද දැන් මෙතනට ඇවිල්ලා ප්‍රශ්නයක් අහනවා මේකට උත්තරේ මොකද්ද කියලා අපි කියනවා අපි දෙන්නගෙන් කවුරුත් මේකට උත්තරේ දන්නේ නැහැ කොහොමද කියන්නේ හරි දැන් අපි කිව්වා මම කියලා දුන්නා ඊද කියන එක නීද කියන එක රයිට් ඒ වගේ දේවල් කියලා දුන්නානේ ඉතින් ඒක පාවිච්චි කරලා පොඩ්ඩක් නංගි හිතලා බලලා කියන්නකෝ neither of us don't know the answer අන්න එතන තමයි වරද්ද ගත්තේ නැත්තම් නංගි හරි මොකද වැරද්ද මට කියලා දෙන්න බලන්න වැරද්ද මම කියලා දෙන්නම් වැරද්ද තමයි මෙන්න මේක නීද කියන එක දැම්මහම නෙගටිව් මින්නේ කොහොමද එනවා අපෝ don't know doesn't know මුකුත් ඕනේ නැහැ හරි ඒක වැරද්දා neither of us අන්න එක හරි හරි අපි දෙන්නගෙන් කවුරුත් කියන එක neither of us දෙන්නගෙන් කියන්නේ නැහැ කියන අදහස neither of us knows the answer දැන් මට තව චුට්ටක් කියන්නකෝ මේ neither of us කියලා දාලා ඇයි අපි knows කියලා දාන්නේ knows කියන්නේ දන්නවා කියන එක no කියන්නේ ඔව් ඒතකොට no කියලා දාන්න පුළුවන් අපිට මෙතන අන්න හොඳ question එකක් ඒක හොඳ ප්‍රශ්නයක් ඉතින් මේක සාමාන්‍යයෙන් මේ knows මේක singular උනත් plural උනත් තියන්න පුළුවන් neither of us කියන එක එහෙම ආවහම අපිට singular විදිහට තියන්නත් පුළුවන් verb එක plural විදිහට තියන්නත් පුළුවන් ඒ කියන්නේ knows කියන පුළුවන් නැත්නම් neither of us knows the answer අපි දෙන්නගෙන් කවුරුත් answer එක දන්නේ නැහැ උත්තරේ දන්නේ නැහැ නැත්නම් neither of us know the answer ඔහොම කියන්නත් පුළුවන් ඉතින් ඕකේ ඔය singular කියන එක හොඳයි හරි ඉතින් ඒක ගොඩාක් වෙලාවට use කරනවා ගොඩාක් රටවල වල use කරනවා knows the answer ඉතින් ඔන්න ඕ වලින් තව sentences හදන්න පුළුවන් නේද නංගි ඉතින් අපි කියන්නේ මේ හැමතිස්සෙම පුළුවන් තරම් sentences හදන්න example sentences හදන්න right එතකොට Tamanට ඒව memorize කරගන්න පුළුවන් memorize කරනකොට practice කරගන්න පුළුවන් නේ neither of us knows the answer neither of us කියලා දාලා ඊට පස්සේ don't know doesn't know ඒවා දාන්න යන්න එපා සම්පූර්ණයෙන්ම වැරදි right neither of us knows the answer මේකේ තේරුම නීද කියලා ආපු ගමන් නෙගටිව් මින් එකනේ නැහැ කියන අදහස. ඒ කියන්නේ අපි දෙන්නගෙන් කවුරුත් උත්තරේ දන්නේ නැහැ කියන අදහස. නේද රාංගි? ඉතින් නංගිට මතකද මම අර අන්තිමට කියලා දුන වාක්‍ය? අපි දෙන්නගෙන් කවුරුත් උත්තරේ දන්නේ නැහැ. ඔව්. neither of us knows the answer. knows the answer අන්න හරි. ඒක ඉතින් අපි නෙගටිව් කරේ නැහැ. neither of us doesn't know මොකුත් කිව්වේ නැහැ. neither of us knows the answer. අපි දෙන්නෙන් කවුරුත් උත්තරේ දන්නේ නැහැ කියන එක. right? අනිත් එකයි මට තව දෙයක් මතක් වුණා දැන් මේ වෙලාවේ කියන්න. අපි either or කියලා දානවා අපහු neither no කියලා දානවා. හරිද? either or either rice or kottu. I prefer to eat either rice or kottu. එහෙම කියන්න පුළුවන්. ඒ කියන්නේ මම rice හරි බත් හරි කොත්තු හරි කන්න කැමතියි. හරි ඉතින් ඕකෙම අනිත් පැත්ත ඒ කියන්නේ මම බත්වත් කොත්තුවත් කන්න කැමති නැහැ. ඔව් එතකොට අපිට neither දාන්න පුළුවන්. I like to eat neither rice nor kottu. හරි එතකොට neither එක no දාන්නේ. neither එක no කියන එක තමයි දාන්නේ. කියන්නේ neither no n o r no. either එක rice හරි කොත්තු හරි කන්න කැමතියි. I like to eat either rice or kottu. ඒ o කියන්නේ o r. o r o. ඊට පස්සේ I like to eat neither rice no kottu. මම rice වත් කොත්තුවත් කන්න කැමති නැහැ. neither no neither rice no n o r. ඔන්න ඕක
හොඳටම ඔළුවේ තියාගන්න ඕනේ. ඉතින් නංගි මම හිතනවා මේ අද කියලා දුන්න දේවල් ටික ගොඩක් වටින දේවල් ටිකක් වෙන්න ඇති කියලා. මමත් ගොඩක් දේවල් ඉගෙන ගත්තා අද. අපි වීඩියෝස් බලන හැමෝම ඉගෙන ගන්න ඇති. ඉතින් අනිත් එක මතක් කරන්න ඕනේ අද අපි මෙතනට ආවම අපිට ගොඩාක් යාළුවෝ හම්බුණා. අපේ වීඩියෝස් බලලා. ඉතින් ඒ කට්ටියවත් මතක් කරනවා. ඉතින් ගොඩක් සතුටුයි මේ වගේ කට්ටිය හම්බුනහම. ඉතින් මේ වීඩියෝ එකෙන් ඒගොල්ලොන්වත් මතක් කරනවා. ඉතින් එහෙනම් ඉක්මනින් ලබන සතියේ අපි මේ වගේම අලුත් පාඩමකින් හම්බ වෙමු. හැබැයි මේ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම හැම දරුවෙක්ම හැම වැඩිහිටියෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.